නිමක් කරනවා. ඒ සඳහා ඔබට වටිනා සම්පත්දායක පුද්ගලයන් දෙදෙනෙක් ඇවිත් ඉන්නවා. මම මේ දෙකොළම ඉතාමත්ම ගෞරවයෙන් මේ අවස්ථාවේ පිළිගන්නවා. සාන්තානා බාලිකා විද්‍යාලය කියන්නේ මමත් අවුරුදු 10ක් විතර සේවය කරපු පාසලක්. මට මේ ගුරු දෙදෙනා හම්බෙලා නැහැ. උන්ට මම දන්නවා. මේ ඉතාමත්ම දක්ෂ ගුරු මහත්මයා දෙපළක්. ඉතින් ඒ සම්පත්දායක පුද්ගලයන් සමග අපේ ICT විෂය උගන්වන දක්ෂ ගුරු බෞතුන් ඉන්නවා. ඉතින් ඒ සියලු දෙනාගේම සහභාගීත්වය ඔබට සුවිශේෂී දායකත්වයක් දීලා ඔබේ අධ්‍යාපන සංවර්ධනය කරන මට කරන මේ ව්‍යාපෘතියේ අද දවස් පුරා ඉතාමත් ඵලදායී විදිහට ප්‍රයෝජන ගන්න කියලා මම කාර්මිකව ඉල්ලා සිටිනවා. ඉතින් අද දවස් ඔබේ කටයුතු සාර්ථක වෙන සුබ පතනවා. ඒක කියන නම මොකක්ද කියන එක. මේකේ තියෙන විශේෂත්වය වාසිය තමයි මේ වගේ කිට් එකක් ඔයාලට ගන්න පුළුවන්. හරි ඔන්ලයින් ඕඩර් කරලා ඉගෙන ගන්න පුළුවන්. ආසේ හරියටි. ගොඩක් දේවල් මේ ඉස්සරහට ගියා හැකි. මේක ඇත්තටම පේනවා සිදුරු වගේ තියෙනවා නේ. ඒ සිදුරු වලට මේ උපකරණය ඔයාලට ඇතුළට හයි කරන්න විතරයි තියෙන්නේ. ඒ වැඩේ වුණාට පස්සේ ආපහු ගලවලා ගන්නත් පුළුවන්. ආපහු එතනම හයි කරලා තා ඒ විදිහට වැඩ කරනවා. ඔයාලට බලන්න අන්න මේක තියෙන්නේ බෝඩ් එක අපි USB බෝඩ් එක වම් පැත්තට තියාගත්තොත් මේ වම් පැත්තට කෙලවරේ යාවි. දැන් රීසෙට් බටන් එක. අයියා මොකද කරන්නේ? බලන්න මොකද කියලා. රිසීව් කරන්න සමහර කටකට වල ස්වභාවය අනුව ඒවා ගන්න තමයි අපිට මෙන්න මේක තියෙනවා. TXRX කියලා මෙතන LED එකක් තියෙනවා. හතරක් තියෙනවා තමයි උතන කබෝඩ් වගේ තියෙන්නේ. හරිනේ? right. අපි බලමු මෙහෙම දැන් ඔයාලගේ තියෙන අගේ කියන එක ඔයගොල්ලෝ හොයාගන්න දැනගන්න. right? මෙන්න මේක තමයි පුතේ සම්බන්ධ වර්ණන. දැන් මෙහෙමයි. ඔයාලගේ හතරයි තියෙන්නේ. රතු පාට වලලු දෙකක් තියෙනවා නම් පළවෙනි එක. හරිද? වම් පැත්තේ කෙළවරේම රතු. ඊළඟට තියෙන එක රතු. එහෙනම් කීයද? 22. 22. හරිද? දැන් මම උදාහරණයක් දෙන්නම්. මේ රටේ 22. හරි. දැන් ඊළඟට තියෙන රින් එක තමයි ඔයගොල්ලෝ කිව්වා මම ගත්ත උදාහරණය හරියට දුරු පාටටවත් මම ඉස්සෙල්ලා කියන්නේ පාස්සපුවා නෙමෙයි දෙන්නේ. දැන් ඔය කිට් එකත් එක හම්බ වෙන්නේ. ඇනෝඩේ සහ කැටෝඩේ හොයාගන්න බලන්න. හොයාගන්න අමාරු නම් මේ සෙවල ටීචර් ළඟට ළඟට ඇවිල්ලා උදව් කරගන්න. හොයාගන්නකො. ඇනෝඩේ කියන්නේ කොයි පැත්ත? IoT පිළිබඳ විශාල දැනුමක් ලබා දුන් සාන්තානා බාලිකා විද්‍යාලයේ මාධව විජේසේකර ගුරු පියාණන්ටත් නන්දන බණ්ඩාර ගුරු පියාණන්ටත් බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම අප පාසලේ විදුහල්පතිනිය දයානි තිලකසිරි මහත්මිය එස්මී මුතුණු හිටියත් එතුමීටත් ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම විශේෂ ස්තුතියක් අප විද්‍යාලයේ තොරතුරු හා සංවේදන තාක්ෂණීය භාර Nadeera Chamila